අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු kalyanijayalath kingdom channel. අද මේ වීඩියෝ එක තුලින් ඔයාලට මම අරගෙන ආවේ ගොඩක් දෙනාගේ ඉල්ලීම පරිදි වයස අවුරුදු 13 සිට 14 දක්වා දැරියකට කොහොමද අපි මූලික පත්‍ර නිර්මාණය කරගන්නේ කියලා දෙන්න. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ළඟම තියෙන notification button එක click කරලා all කියන තැනින් ඔයාලා click කරුවොත් මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට පුළුවන් මගේ videos බලා ගන්න. So today I would like to share with you how to make a basic bodice block for between 13 to 14 years old girls. So if you didn't subscribe to my channel yet, please don't forget to subscribe. And if you click the notification button, you will be able to see my video soon as I post. So let's see how we're going to make this basic bodice block. I will include the measurement chart by end of this video. Please do not forget to continue to watch till end of this video. So you will be able to see full measurement for the between 13 to 14 years old girl. ඉතින් අපි පළමුවෙන්ම මේ විදිහට තිරස් හතරයි රේඛා දෙකක් ඇඳගෙන තිරස් රේඛාව මත උරහිස මිම්ම දෙකට බෙදලා මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් උරහිස සඳහා ඔයාලට ගන්න පුළුවන් අඟල් 12 මාරේ සිට අඟල් 13 මාර දක්වා. ඉතින් මම මේ විදිහට අඟල් 13ක් අරගෙන ඒක දෙකට බෙදලා මගේ තිරස් රේඛාව මත ලකුණු කරගත්තා. කර පළල විදිහට ඔයාලට 2.4න් 3ක් හෝ 3ක් ගන්න පුළුවන්. ඉතින් මම 2.4න් 3ක් අරගෙන තියෙනවා. ඒ වගේම කර ගැඹුරට මම ගන්නවා අඟල් 3යි කාලක්. ඉතින් ඔයාලට ගන්න පුළුවන් අඟල් 3ක් වුණත් ඉදිරිපස කර ගැඹුර සඳහා. ඒ වගේම ඔයාලා දැක්ක උරහිසේ හැඩය සඳහා මම අඟල් 4න් 3යි ගත්තේ. දැන් අපි බලමු අපේ අත්කට කොහොමද නිර්මාණය කරන්න කියලා. ඉතින් මේ අඟල් 4න් 3 පහළට ගත්ත තැනින් අපේ අඟල් 6 මාරක් මෙහෙම පහළට ලකුණු කරලා ඒ අංශේ ඉඳලා තිරස් අතට රේඛාවක් ඇඳලා ඒ රේඛාව මත පපුව වටමින්ම හතරට බෙදලා එකට එකක් එකතු කරලා මේ රේඛාව මත අපි ලකුණු කරගන්නවා. ඒත් එක්කම අපි අත්කර නිර්මාණය කරනකොට පෙර පරිදිම අඟල් භාගයක් මේ විදියට හැඩ කරගන්නවා. මේ L අකුර තියෙන ෂේප් එකෙන් අපි අඟල් 4න් 3ක් හැඩ කරගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ ෆ්‍රෙන්ච් කර්ව් එකක් නැත්නම් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් අත පාවිච්චි කරලා මේ අත්කටේ හැඩේ නිර්මාණය කරගන්න. දැන් අපි උරහිසේ සිට ඉන දක්වා ලකුණු කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි අපේ සම්පූර්ණ උරහිස් පල්ලට අඟල් දෙකක් එකතු කරලා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා මිම්ම මැනල්ල ලකුණු කරගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් වයස අවුරුදු 13 සිට 14 දක්වා දැරියකට උරහිසේ සිට ඉන දක්වා වෙනවා අඟල් 15ක් පමණ. ඉතින් මම මෙතන ලකුණු කරනවා බස් කියලා. ඒ කියන්නේ පපුව වටේ එක හතරට බෙදලා එකක් එකතු කරලා ගත්ත ගාන තමයි මම මෙතන ලකුණු කරන්නේ. ඉතින් පපුව වට ගත්තේ මම අඟල් 30 එක හතරට බෙදපුවාම එනවා මට අඟල් 7මාරක්. ඒ 7මාරට එකක් එකතු කරපුවම 8මාරයි. ඒ 8මාර තමයි මම මේ රේඛාව මත ලකුණු කරලා තියෙන්නේ. මේ තියෙන අපේ ඉන රේඛාව අපි ඒකට තමයි බේස් කියලා කියන්නේ. ඉතින් ඉනවට මම මෙතන අරන් තියෙනවා අඟල් 26ක්. ඒක හතරට බෙදලා ඒකට එකක් එකතු කරගන්නවා. අපි මේ එකක් හැමදෙස්සම එකතු කරගන්නේ ඇඳුමේ ලිහිල් බවට. ඊට පස්සේ ඔයාලට වෙනම එකතු කරගන්න පුළුවන් මහුම් වාස් සඳහා අඟලක්. ඉතින් මෙතනදී අපි එකපාරම මහුම් වාස් එකතු කරගත්තේ නැහැ. ඉතින් සාමාන්‍ය මූලික පතුරුමක් කපා ගන්නකොට අපි මහුම් වාස් එකතු කරගන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි අපි නිර්මාණය කරන්නේ. ඒත් මම ඔයාලට මහුම් වාස් එකතු කරලත් ගොඩක් වෙලාවට පතුරුම හදන හැටි කියලා දීලා තියෙනවා.
ඉතින් අදත් ඔයාලට මෙහුම් වාසි දාගන්න විදිය කියලා දෙනවා. මොකද මීට කලින් කවුරු හරි මහලම නැත්තම් මේ වගේ පතුරුමක් හදලා නැත්තම් ඒ අයට උදව්වක් වෙන නිසා තමයි මම මේ විදිහට දාන්නේ. දැන් අපි ලකුණු කරගන්නවා ඩාට්ස් 4 පරතරය. ඉතින් ඩාට්ස් 4 පරතරය අඟල් 7යි. ඒක මම දෙකට බෙදලා මේ විදිහට 3මාරක් ලකුණු කරගත්තා. දැන් උරහිසේ සිට අපේ බස් පොයින්ට් එක දක්වා පපුවේ ඉහළම කොටස දක්වා මේ විදිහට මම 9මාරක් ගත්තා. ඉතින් සාමාන්‍යයෙන් 8මාරයි එන්නේ. අපි ඒකට අඟලක් එකතු කරලා තමයි 9මාර හදාගෙන තියෙන්නේ. දැන් මම මේ විතර ඩාට් රේඛාව ඇඳගත්තා. දැන් මේ ඩාට් එකේ පළල විදිහට අඟලක් අපි ලකුණු කරගන්නවා. මේ ඩාට් එකේ පළල අඟලයි අඟල් භාගයක් එක පැත්තක හිටින්නට. දැන් අපි ඉනේ සිට උකුල දක්වා මේ විදිහට 8ක් මැන ගන්නවා. ඊට පස්සේ ඒ අංශේ ඉඳලා තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඒ අංශේ ඉඳලා ඒ රේඛාව මත උකුල වට 4ට බෙදලා ඒකට එකක් එකතු කරලා අපි මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් අපේ උකුලට තමයි මේ අපි හිප් කියලා කියන්නේ. මතක තියාගන්න. අපි ඩාට් එක කන්ටිනියු කරනකොට මේ ඉන දක්වා අඟල් 1මාරක් හෝ 2ක් මේ විදිහට ඉහළට උස්සලා ලකුණු කරගන්න. ඉතින් පොඩිම දරුවෙකුට නම් මේක අත්‍යවශ්‍ය නැහැ. ඉතින් අවුරුදු 13 14 කියන්නේ ටීනේජර් කෙනෙක් නිසා සාමාන්‍යයෙන් මේ විදිහට හැඩ කරගත්තාම ලස්සනයි. ඉතින් මේ උකුල වට 34ත් 4ට බෙදලා මම කලින් කිව්වා වගේ මේ රේඛාව මත මම තව අඟලක් එකතු කරලා මම ලකුණු කරගන්නවා. ඉතින් මේ පතුරුම උපයෝග කරගෙන ඔයාලට ගොඩාක් මෝස්තර කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මට සම්පූර්ණ ගවුමේ දිග ලකුණු කරන්න කොළ ප්‍රමාණය මදි නිසා මම මේ A2 size එකේ කොළේ දක්වා පමණයි දිගට අඳින්නේ. ඉතින් ඔයාලට පුළුවන් එක්ස්ටෙන්ඩ් කරගන්න. So I didn't have enough paper to continue this full length of my dress. So therefore you can continue with another paper, or when you cut on the fabric you can continue. ඉතින් මේ විදිහට වරෙද්දේ පළල ලකුණු කරනකොට උකුලට ගත්තේ පළලම 4ට බෙදලා ඒකට අඟල් 3ක් මම මෙතන එකතු කරගෙන තියෙනවා. මේ අඟල් 3 අත්‍යවශ්‍ය නැහැ. මම ඔයාලට මේ 3 එකතු කරලා පෙන්නුවේ මේ බ්ලොක් එකෙන්ම ඔයාලට පුළුවන් සිම්පල් A line dress එකක් උනා නිර්මාණය කරන්න. ඉතින් සාමාන්‍ය මූලික පතුරුමක් හදනකොට අපි උකුල මිම දක්වා පමණයි ගන්න. එහෙමත් නැත්නම් ඉන මිම දක්වා පමණයි ගන්න. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම මේක A line ගවුමක් විදිහටත් ලේසියෙන්ම දික් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මම මේ විදිහට ඔයාලට හැමතිස්සෙම මේ ගවුම දික් කරලා පතුරම හදා ගන්න හැටි කියලා දෙන්නේ. ඉතින් මේ විදිහට කරට අඟල් කාලයි අත්කරට අඟල් භාගයයි සයිඩ් සීම් වලට අඟලක් එකතු කරලා ඔයාලගේ පතුරුම මේ විදිහට කම්ප්ලීට් කරගන්න. දැන් අපි මේ විදිහට ෆ්‍රොන්ට් කියලා ලියා ගන්නවා. එතකොට අපිට මේක පැටලෙන්නේ නැහැ ලේසියෙන්ම මතක තියාගන්නත් පුළුවන්. ඉතින් ෆ්‍රොන්ට් කියන්නේ මේ ඉදිරිපස කොටසට අපි සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වලින් සෙන්ටර් ෆ්‍රොන්ට් කියලා කියනවා. ඉතින් මම මේ වයස් ප්‍රමාණයත් මේ කොලේ මත මෙහෙම ලකුණු කරගන්නවා. එතකොට මට පැටලෙන්නේ නැතුව මගේ මේ පතුරන් ටික පිළිවෙලට තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ විදිහට කරගත්තොත් ඔයාලට අවශ්‍ය වෙලාවට නැවත නැවත පාවිච්චිට ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු පිටුපස කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් වැඩි වෙනසක් නැහැ. අපි ඉදිරිපස වගේම උරහිස් පල්ල දෙකට බෙදලා මේ තිරස් රේඛාව මත ලකුණු කරගමු. ඊට පස්සේ ඔයාලට පුළුවන් කර පළලත් මේ විදිහට ලකුණු කරලා කර ගැඹුර සඳහා අඟල් එකකුත් ගන්න. ඉතින් ඔයාලා දන්නවා කර පළලට මම ගත්තේ අඟල්
2.4 මේ උරහිසේ හැඩය සඳහා මම අඟල් 4න් 3ක් ගත්තා. මේ විදිහට පිටුපස කර ගැඹුර සඳහා අඟලක් හැඩ කරගන්න. දැන් අත්කඩ සඳහා අඟල් 6මාරම් පහළට ලකුණු කරලා ඒ අංශ ඉඳලා තිරසර රේඛාවක් ඇඳලා ඔයාලට පුළුවන් ඉදිරිපසට කරගත්තා වගේම පපුව වටමින්ම 4ට බෙදලා එකට එකක් එකතු කරලා මේ රේඛාව මත ලකුණු කරන්න. දැන් මේ විදිහට අත්කට අපි හැඩ කරගමු. මේ L shape එකේ මේ අංශයේ ඉඳලා අඟල් එකක් හෝ අඟල් 1.1ක් අපිට ඉහළට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මම යොදාගත්තේ අඟල් 6. දැන් මම මේ විදිහට ෆ්‍රෙන්ච් කර්ව් එක පාවිච්චි කරලා අත්කටේ හැඩය නිර්මාණය කරගන්නවා. ඉතින් මම හැමදාම කියනවා වගේ මේක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් අත පාවිච්චි කරලා මේ හැඩය නිර්මාණය කරන්න. දැන් මම උරහිසේ චිහ්න දක්වා මේ විදිහට ලකුණු කරගත්තා. ඉතින් ඔයාලා දන්නවා උරහිසේ චිහ්න දක්වා අපිට අවශ්‍ය වෙන්නේ අඟල් 15යි. දැන් අපි මේ රේඛාව මත ඉනමින්ම 4ට බෙදලා එකට එකක් එකතු කරලා ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලා දන්නවා ඩාට්ස් අතර පරතරය සාමාන්‍යයෙන් පිටිපස්ස කොටස නිර්මාණය කරනකොට මම අඟල් කාලක් අඩු කරගන්නවා. ඉතින් විශේෂයෙන් අපි මේ විදිහට පතුරුමක් නිර්මාණය කරන්නේ ඇඟේ ෂේප් එකට ලස්සනට නීට් එකට මේ ඇඳුම නිමාවක් දකින්න අවශ්‍ය නිසා ඒ සුදු ගවුමක් වගේ සැහැල්ලු දෙයක් අපි නිර්මාණය කරනවා නම් ඇඟට ඇලෙන්නේ නැතුව ඇඟේ හැඩය ඔපනං වල පෙන්වන්නේ නැතුව ඔයාලට මේ විදිහට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉදිරිපස පිටිපසයි ඩාට්ස් අතර පරතරය එක වගේම වුණත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේ විදිහට ඩාට්ස් අතර පරතරය දෙකට බෙදලා මේ රේඛාව මත මේ විදිහට ලකුණු කරගෙන එතෙන් සිට අඟල් 8ක් පහළට ලකුණු කරලා උකුල රේඛාව නිර්මාණය කරනවා. ඉතින් ඔයාලා දන්නවා උකුල රේඛාවත් උකුල් වටමින්ම 4ට බෙදලා එකට එකක් එකතු කරලා තමයි අපි ලකුණු කරගන්නේ. දැන් අපි මේ විදිහට ලකුණු කරගත්ත උකුල් රේඛාව ඉන රේඛාව මේ විදිහට සම්බන්ධ කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේ උරහිසේ සිට ඉන පහළ දක්වා හරි ඉනේ සිට දණහිය දක්වා හරි කැමති උස ප්‍රමාණයක් අරගෙන මේ පහළ වාර්තිය ලකුණු කරගෙන ඊට පස්සේ මේ විදිහට මේකේ පළල කොටස අපි උකුලෙමින්ම 4ට බෙදලා නැවත 3ක් ලකුණු කරලා ඔයාලට පුළුවන් මේ විදිහට මාක් කරගන්න. මිනිමම් ඔයාලා ගන්න ඕන අනිවාර්යයෙන්ම මේ 3 වෙනුවට එකක්වත් මේ පතුරම සඳහා ඔයාලා මූලික පතුරම කරනවා නම් කරගන්න ඕනේ. ඉතින් මම එක වෙනුවට තමයි මේ අඟල් 3ක් එකතු කරගෙන තියෙන්නේ. මම කලින් කිව්වා වගේ මේ පතුරුමෙන්ම ඔයාලට A-line ගවුමක් උනත් නිර්මාණය කරගන්න පුළුවන් වෙන නිසා දැන් මම උරහිසේ සිට අඟල් 8මාරක් මේ විතර ලකුණු කරගත්තා. මොකද මේක පිටුපස නිසා. ඊට පස්සේ මම මේ විදිහට අඟල් දෙකක් ඉන කොටසෙන් ඉහළට උස්සලා මගේ ඩාට් එක නිර්මාණය කරගන්නවා. ඉතින් ඔයාලා දැක්ක ඉදිරිපස කොටසටත් මම මේ විදිහටම තමයි නිර්මාණය කරුවේ. So as you can see, I reduce 1/4 inch from dart distance from back side center back. So if you want to use a zipper or something, if you want to make your dress well fit into your body, so you can reduce the dart distance 1/4 inch from center back. So let's start to put our seam allowance. ඉතින් මේ විදිහට අඟල් කාලක් අපේ කරටත් අඟල් භාගයක් උරහිසටත් අඟල් භාගයක් අත් කටටත් අඟලක් seam allowance වලටත් මේ විදිහට add කරගන්න.
ඉතින් මේ වීඩියෝ එකේ අවසානයේදී මම ඔයාලට මේ chart එක දාලා තිනවා වයස අවුරුදු 13 ඉඳලා 14 දක්වා ඔයාලට පුළුවන් එක එක්ක ලියා ගන්න. ඉතින් අපි මේ විදිහට මැද නැම්මක් ඇතුව කපනකොට අර මම වැඩිපුර අරන් තියෙන ඒ අඟල වගේ කොටස නමාගෙන ඔයාලා රෙද්ද මත තියලා කපා ගන්න. ඉතින් මේ තියෙන්නේ අපේ සෙන්ටර් බ්‍රැක්. ඉතින් මේ අපේ පිටුපස කොටස තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට විවරයක් තියලා මහනවා නම් අර වගේ සිප් එකක් හරි දාලා මහනවා නම් මේ කොටස දිගට තියලා කපා ගන්න මැද නම්මක් තියන්නේ නැතුව මම මේ නමලා පෙන්නේ ඔයාලට මේ විදිහට කරගන්නව නම් එහෙම වුණත් ඔයාලගේ ඒ ලයින් ගවමක් නිර්මාණය කරගන්න පුළුවන්. මොකද අපි ලූස් එකට අඟලක් තියෙන නිසා අනිවාර්යයෙන්ම මේක අපිට බෙල්ලෙන් දාන්න පුළුවන්. ඉතින් නැවතත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් ඔයාලා හමු වීමට මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි. Thank you so much for watching my video. Take care. Bye bye.